අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ අපි ඉරිදා දවසේ ඉරිදා දවස කොහොමද ගත කළේ කියලා. අපිට ගොඩක් කාලයකට පස්සේ එළියට යන්න හම්බුණා, විශේෂයෙන් මටයි පුතාටයි. ඉතින් ඒ එළියට ගිය වෙලාවත් මට හිතුණා පුංචි වීඩියෝ එකක් කරන්න. දුව ඉස්කෝලේ යන නිසා යානන් දැන් නිතර එළියට යවෙනවා. ඉතින් පුතයි මමයි තමයි එළියට යන්නේ නැත්තේ. ඉතින් මේ තියෙන්නේ අපි ටිකක් දුරකට ගියේ, දවල්ට කෑමත් අරගෙනම ගියා. මොකද කඩවල වලින් තාම බබාලට කෑම අරන් දෙන්න බය නිසා. ඉතින් ටිකක් පරක්කු වෙයි කියලා හිතුන නිසාම ඒ වගේම අපිට දවල්ට එන්න බැරි වුණා. ඉතින් මහත්ය අවශ්‍යතාවයකට කඩේකට ගිය අතර මේ දෙන්න එතන ටියුට්ටා සෙල්ලම් කරා. මොකද එතන ගොළු බෙල්ලෝ ඉන්නවා. ඉතින් ගොළු බෙල්ලෝ හොයනවා, මල් කඩනවා. මොකද ගෙදර මෙහෙම ඉඩක් නැහැනේ ඒගොල්ලන්ට. ඉතින් ඒගොල්ලන් එළියට ගියාම මේ වගේ පුංචි සත්තු හොයන්න, කූඹි ඔය වගේ සත්තු හොයන්න හරිම ආසයි. ඉතින් මල් කඩ මේ ගොළු බෙල්ලෝ ඉන්න තැන් වලින් තියාගෙන යනවා ඒගොල්ලන්ට තෑගි කියලා. ඉතින් මහත්ය එනකම්ම ඔය දෙන්න කලේ ඔක තමයි, සෙල්ලම් කරා. ඔන්න දැක්කද ඉතින් එයාගේ වැඩේ එහෙම තමයි. ගොඩක් වෙලාවට සෙල්ලම් කරන්න ගියාම එයා වැටෙනවා. ඉතින් එයාම බලනවා දැන් තුවාල වෙලාද කියලා. මම මොනවත් කියන්නේ නැහැ ඒ වෙලාවට. මොකද එහෙම වුණොත් එයාත් බය වෙනවා හින්දා එයාටම බලා ගන්න දෙනවා. ඉතින් තුවාල වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඉතින් මෙහෙම වැටුනහම නායමත් සෙල්ලම් කරනවා දැන් තුවාලලා නැහැ කියලා දැක්ක නිසා. ඉතින් අපි ගෙදර ඇවිල්ලා ඒගොල්ලන්ගේ වැඩ කරලා යාළුවව හොදලා ඒ වැඩ ටික ඉවර කරලා රැයට කෑම හදන්න. ඉතින් මම පාන් හදන්න පිටි අන්නලා තියලා ගියේ. එනකොට පිටි පිපිලා. ඉතින් මම ඒක අවන් එකට දාලා මුලින්ම මේ විදිහට ටෝෆු එකක් මේ විදිහට කපා ගත්තා. මේ ටිකේ පැන් රස කෑම වැඩිපුර කැවෙන නිසා ගොඩක් මම මේ සතියේ ගොඩක් අඩුවට කෑම කන්න ඕනි කියලා හිතුවා. මොකද ගිය ටිකේම පැන් රස ගොඩක් කැවුණා. ඉතින් මේ පුතා මේ ටිකේම දුව නැති නිසා එයානේ මට උදව්වට. ඉතින් එයාත් දුව හිටියත් දැන් එයාට උදව් කරන්න ඕනේ. මේ දැනොත් ඔය උදව් කරනවා. ඉතින් අපි පාන් එක හදන්න අවන් එක දැම්ම නිසා මේ විදිහට ටෝෆු ටිකකුයි තක්කාලි ටිකකුයි කපලා ඒකට ලුණු ඔලිව් තෙල් ටිකක් දාලා අවන් එකට චුට්ටක් විනාඩි 5ක් 10ක් දාලා ගන්න තමයි හදන්නේ. පොඩි දෙන්නට පැස්ට ටිකක් තැම්බෙන්න තිබ්බා. ඒ අතර ඔම්ලට් එකට මම මේ ලුණු ගහක් ගෙදරට ගෙන ලුණු ගෙඩියක් හිටවපු එක. ඉතින් ඒකෙන් දෙවෙනි පාර තමයි කපාගන්නේ. ඉතින් ඒ අතර මගේ පාන් එකක් දැන් හැදලා ඒකත් ටිකක් නිවෙන පැත්තකින් තියලා මම ලුණු කොළ හොදන්න දාලා අපිට සලාඩ් එකක් හදනවා. මේ විදිහට. මොකද මේ ටිකේම සලාඩ් කියන්නේ පැකට් කරපු සලාඩ්. මොකද සලාඩ් අනිත් ඒ වගේ නල්ලා ගොඩක් හොදන්න ඕනේ අමුයෙන් කන නිසා. තාම කොවිඩ් ප්‍රශ්නෙත් නිසා මේ ටික එහෙම සලාද ගේන්නේ නැහැ. මේ විදිහට පැකට් කරපුවා තමයි අරන් එන්නේ. ඉතින් හොදන්න ලොකු වෙලාවක් යනවා සලාද කොළ.
ඉතින් අද මේ විදිහට තමයි සලාද එක හැදුවේ. මොසරෙල්ලා, ඔලිව් ගෙඩි, ඔය වගේ ටෝෆු දාලා තමයි සලාද එක හදාගත්තේ අපි දෙන්නට. ඉතින් මගේ පුංචි වගාව මම ආයෙමත් පටන් ගත්තා. මම ඕගොල්ලන්ට පෝස්ට් එකකින් කිව්වා. ඉතින් මේ තියෙන්නේ පුංචි වගාව ගොටු කොළ තියෙනවා, නිමිති, අබ උළුහාල් හිටවලා තියෙනවා. ඒ වගේ වග කීපයක් හිටවලා තියෙනවා. තවම ගොඩක් නැහැ. මිරිස් තවානක් දාලා තියෙනවා. ඉතින් බලමු ඉස්සරහදී. ඊට පස්සේ පාන් එකට මේ වගේ චීස් ටිකක් ගා ගන්නවා. මම රැයට පාන් කන්නේ නැහැ මේ ටිකේ. ඒ නිසා මහත්යට විතරයි මම මේක හදන්නේ. ඉතින් හරි දැන් මම අපි දෙන්නගේ කෑම දෙක හදලා ඉවරයි. දැන් බබාලගේ ඒගොල්ලන්ට උණුවෙන්ම අවශ්‍ය නිසා ඒගොල්ලන්ට මම මේ විදිහට අවසානයේදී හදනවා. ලුණු කොළ ටිකයි හතු දෙක තුනකුත් එකතු කරලා මම ඒගොල්ලන්ට ඔම්ලට් එකක් හදනවා. පැස්ට් එකත් එක්ක කන්න. මුලින්ම හතු ටික තැම්බෙන්න තියලා ලුණු චුට්ටක් එකතු කරලා පස්සේ තමයි මම ඔම්ලට් මිශ්‍රණය එකතු කරන්නේ. ඉතින් අද රැයට මේ ටික තමයි හදන්නේ. ඉතින් ඔම්ලට් එකත් හදලා ඉවරයි. පැස්ට් එකට උණුවෙන්ම ඔලිව් තෙල් ටිකක් එකතු කරලා චීස් ටිකක් එකතු කරලා කලවම් කරලා ගන්නවා. ඉතින් ලොකු දේවල් නැහැ. මේ වගේ පුංචිවට ඉක්මනින්ම හදා ගන්න පුළුවන් කෑම වේලක් තමයි අපි 4 දෙනාටම ලෑස්ති කරේ. ඉතින් හරිම ලේසි. ගොඩක් හොදන්න එකතු වෙන්නේ නැහැ. එළියට යන දවසකට වගේම සතියේ හැම දවසකදී වගේ රැට මේ වගේ සරල කෑම වේලක් තමයි හදන්නේ. ඉතින් අවසානයේදී සලාඩ් එකට අවශ්‍ය කරන ලුණු, තෙල්, ඒ දේවල් එකතු කරලා කෑමට ගන්නවා. ඉතින් මේ තියෙන්නේ දැන් ඉවරයි කෑම හදලා. ඉතින් කෑම කාලා මම කුස්සිය අස් කරනකන් ඒගොල්ලන්ට පළතුරු කපලා දුන්නා. මොකද පළතුරුත් මම කන්නේ නැහැ රැට. ඒ 3 දෙනා විතරයි කන්නේ. ඉතින් ඊට පස්සේ මම කුස්සිය අස් කරලා පහුවදාට හදන්න කඩල ටිකක් වෙගෙන්න තිබ්බා. ඒකත් ලිප උඩින්ම තියෙනවා. හොදට හොදලා උදේට වතුර ටික අයින් කරලා තව වතුර ටිකක් එකතු කරලා තම්බන්නයි තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ඉරිදා දවස ගත වුනේ. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.